තාත්තේ පොඩි ප්‍රශ්නයක් වුණා. වාහනේ පොඩ්ඩක් වැදුනානේ. ඇයි මොකද්ද උනේ? වාහනේ කම්බි කණුවක වැදුනා. පොඩ්ඩක් හීල් වෙලා තියෙන තාත්තේ. කාපන් කාපන් තෝ සේරම කාපන්. ඒකත් කෑවා. ඔක්කොම කාපන්. මාවත් කාපන්. ආදරියේ රුචිරානනියේ පිටු ගැලවේ පිටු ඇලවේ. තාත්තේ පොඩි ප්‍රශ්නයක් වුණානේ. මොකද බං ඔය කොල්ලෝ ඔළුවක් බැඳගෙන? මොකද වුනේ? මගේ අතින් වාහනේ ඇක්සිඩන්ට් වුණා තාත්තේ. ඊට පස්සේ? ලොකු අවුලක් නෑ තාත්තේ. එන්ජින් එකේ පැසෙන්ජර් සීට් එක ගාව. ලයිට් කණුවක් දෙකට ගන්නවා විතරයි. හරි හරි උඹට අවුලක් නෑනේ. උඹ කාලා නිදාගනින් වාහනේ ඉන්ෂුරන්ස් එක හදාගමු. උඹ පලයන් ගෙට. ඔය පෙට්ටිය ගෙනල්ලත් නෑ බං. මේක දෙමු. නෝ thanks බං. ඈ? සනා මොකද කරන්නේ? තාත්තේ සනා පුරුද්දකට තියාගන්න එපා ඕවා. ගානකට කරන්න අපිත් කොල්ල කාලේ කරා. ඒකට කමක් නෑ. ගානකට කරන්න ඕනේ. ඔත්තු කරලා ගන්නකෝ දැන්. තාත්තේ සඳුනි ප්‍රෙග්නන්ට් වෙලා තාත්තේ. මං දැන් මොකද කරන්නේ? කෑවා උඹ මගේ නම්බුවත් කෑවා, ගෙදර බඩුත් කෑවා, කාර් එකත් කෑවා, කඩනවා කඩනවා අර කෙල්ලගේ දැන් උඹ ඒකත් කල්ලට තියෙන අරගෙන පලයන්. තෝ ඉන්න එපා පල. ඇදිරියත් අර පල. ගෙදර ඉන්න පලයන්. තාත්තේ සඳුනි ප්‍රෙග්නන්ට් වෙලා තාත්තේ. මං දැන් මොකද කරන්නේ? පටසිරි. කොහේ දැරිවි දැන්? අන්න හරි බඩු ටිකක් පැක් කරන් ගෙදර යනවා තාත්තේ. මට මේක මොකක් හරි කරලා දෙන්නකෝ. ආහා ඕවා සුළු දේවල්. එන්න කියපන් එන්න කියපන් අපි ඕක දෙපැත්තෙන් කතා කරලා කරලා දාමු. උඹලා අම්මා ගෙනාවෙත් ඔහොම වැඩක් වෙලා තමයි බං. මොකක්? චූටි චුකිරියා සුන්දර ෆූකි බිකිරියා නෝටි සුකිරියා ලව් එක චූකි ජිගිරියා.